ආහාර කියන මූලික අවශ්‍යතාවයේදී අපිට අත්‍යවශ්‍යයි එළවලු. ඉතින් වසවිස නැතුව එළවලු ටිකක් අපිට නිවසේදී මෙහෙම ගෙවත් එම සකස් කරගන්න පුළුවන් නම් ඒක අපිට කොයිතරම් වටිනවද කියලා ඔබට මම අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. ඉතින් අපි සූදානම් වෙන්නේ එවන් වූ ජීවිතයට අත්ලක් වෙන දෙයක් හඳුන්වලා දෙන්න. එහෙම නැත්නම් ඒ පිළිබඳව ඔබට පියවරෙන් පියවර ඔබ සමග සාකච්ඡා කරන්න. ඉතින් ඒ සඳහා අපිත් එක්ක ඉන්නවා විශේෂයෙන්ම මේ කෘෂිකර්මය පිළිබඳව එහෙම නැත්නම් මේ ප්‍රදේශයේ විශාල වශයෙන් ඒ පිළිබඳව කාතකින් උපදේශනයක් සපයන, ඒ වගේම උපකාර සපයන, ඒ වගේම ඒ කෘෂි රසායන මේ සියල්ල සපයමින් ඒ වෙනුවෙන් රටට මහත් වූ මෙහෙවරක් කරමින් සිටින එවැනි වූ ප්‍රායෝගික පුජ්‍යලේ සමග මේ ඉන්නේ ඩී අමරසිංහ මහතා. ඉතින් ඔබ කියන්න ඇයි අපේ රටට පුළුවන් ද අපේ රටට අවශ්‍ය කරන ආහාර එහෙම නැත්නම් එළවලු මේ වගාවන් ටික අපිට කරගන්න. ඇයි අපි විදේශ වලින් මේ වගේ මේ සුබ දවසක් ප්‍රාර්ථනා කරන සිරුර මහත්තයා සියලු දෙනාටම අපි දැන් අද දවසේ ගත්තන් පස්සේ අද ප්‍රධාන ගැටලුවක් තමයි මේ මුහුණ දෙලා තියෙන ආහාර අර්බුදය. ඒක ලෝක මට්ටමින් වගේම ලංකාවේ අපටත් ඉතාම දැඩි ලෙස බලපාලා තිනවා. ලංකාව ගත්තන් පස්සේ ඉස්සර ඉඳලම අපි බොහොම ස්වයං පෝෂිත ආර්ථික රටාවකට අපි උරුමකම් කිව්වේ. නමුත් අපේ අද මේ කාර්යබහුල ජීවිතෙත් එක්ක අපිට මේක ක්‍රමක්‍රමයෙන් ඈත් වෙලා මිනිසුන්ගේ එදිනෙදා ආහාර වේල වෙළඳ පොළෙන් මිලදීගෙන Tamanට අවශ්‍ය කරන ගුණාත්මක ආහාර නිපදවා ගැනීම නොහැකි බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ සඳහා හොඳම දේ තමයි අපි දන්නවා ඉස්සර ඉඳලම අපේ නිවසේ කලමැස්සයට පවා අපි මේ ඉඟුරු ගහක් වවා ගත්තා. අපට අවශ්‍ය කරන කුළුබට්ටු ටික අපි ගෙදර වවා ගත්තා. අපට අවශ්‍ය කරන එළවලු ටික අපි නිවස තුලම නිපදවා තින්නේ. බොහොම ස්වයං පෝෂිත සරල ආර්ථිකයක් තමයි අපිට තියුනේ. ඔව් දැන් ප්‍රධානම වශයෙන් මෙතන තියෙන ගැටලුව තමයි අපි හැමෝම කැමති යමක් වවා ගන්න. අපි දැක්ක පහුගිය කාලේ මේ ඒක නිකන් රැල්ලක් වගේ ගියා වගා කරන්න. හැබැයි මේ රැල්ල එකපාරට බහින්නේ මොකද මේ අපි මේ වගා කරන දේ ඒ අස්සන්න අර හිතන තරම් ලස්සනට පළදායි වෙන්නේ නැහැ. ඉතින් මේක තමයි කාරණේ. මොකද අපි හැමෝම ගිහිල්ලා පැල හිටවනවා ඊළඟට ඒ පිළිබඳ නඩත්තුව පිළිබඳ අවබෝධයක් නැහැ. මෙන්න මේ නිසා තමයි මම කල්පනා කරේ ඔබත් එක්ක එකතු වෙලා මේ පිළිබඳව මේ අපේ හිතවතුන්ට දැනුවත් කරන පියවරෙන් පියවර. ඔබ සූදානම් දේ සඳහා ඔබ මුල්පත් සකස් කර ගැනීම පැල මේ සියල්ල පිළිබඳව පැල කොහොමද ලබා ගන්නේ, පැල නිරෝගී පැල හඳුනාගන්නේ කොහොමද, මේ කියන මූලික කාරණාත් එක්ක ඔබ සූදානම්ද මේ සම්බන්ධව අපේ හිතවතුන්ට රටේ ජනතාවට ලබා දෙන්න තොරතුරු. ඔව් මෙහෙමයි සිරල් මහත්තයා දැන් මේ මුලින්ම දැන් භෝගයක් අපි වගා කරනවා. අපි අවශ්‍යතා කීපයක් අපි වෙන එකක් තමයි ප්‍රදේශයට ගැලපෙන අපි භෝග තෝරගන්න ඕන එකක්. අපි දැන් මේ උඩරට මේ සීත කලාපය වෙන දෙයක් මෙහි බොහෝ දුරට තිත් කලාපයට හරිනවන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි ඊට පස්සේ බලනවා අපිට ලැබෙන මේ පස අපිට තියෙන මේ භූමිය, ඒ වගේම ආලෝකය, ඒ වගේම කාලගුණික තත්ත්වයේ මේ වගේ සියලු සාධක, ඒ වගේම තමයි අවශ්‍ය කරන හොඳ බීජ, හොඳ අස්වැන්නක් ලබා දෙන බීජ අපි සිටවන්න ඕනේ. ඒ වගේම තමයි ඒ සඳහා අවශ්‍ය කරන පියවරෙන් පියවර පස සකස් කිරීම ඉඳලා පියවරෙන් පියවර අපි මේක සිදු කරොත් අපිට පුළුවන් ගුණාත්මක අස්වැන්නක්, ඒ වගේම පලි බෝධ වලින් තොර අස්වැන්නක් අපිට ලබාන්න පුළුවන්. ඒ සඳහා ඉතින් අපිට පුළුවන් මේ සඳහා අවශ්‍ය කරන උපදෙස් ටික අපිට දෙන්න. ඔව් ඇත්තම වැදගත්. දැන් මේ ওই කාරණා ටික විශේෂයෙන්ම අපිට නිතර මේ වේගවත් පරිසරය තුල අපිට බෑ ඔය කියන ටික ඔබට අපට හරි අමාරුයි ඔය කියන ටික පිළිබඳ පුළුල් අධ්‍යයනයක් කරන්න. එහෙමනම් අපිට අවශ්‍ය වෙන්නේ කාගේ හරි උපදේශනයක්. එහෙම දෙනවා නම් මේ වේගවත් තරංකාරී පරිසරය තුල අපිට පුළුවන් මේ කියන මූලික අවශ්‍යතාවයන් ටික අපිට ඉටු කරගන්න. ඉතින් ඒ සඳහා ඔබට අත්ලක් වෙන්න තමයි මේ අපි සූදානම් වන්නේ. ඔබත් සමග මේ මූලික පස් සකස් කර ගැනීම ඉඳලා එහෙමනම් අපිට පියවරෙන් පියවර කියා දෙමු. අපි ඒ භෝග සඳහා කොහොමද පස් සකස් කරගන්නේ මේ විදිහට ඔබට සරලව වැටහෙන ආකාරයට කොටසින් කොටස ඔබට කියලා දෙන්න අපි මේ සූදානම් වෙන්නේ. මුලින්ම කියනවාද අපිට තියෙන සාමාන්‍යයෙන් කුඩා ගෙවතු තියෙන පර්චේස් 10 15 ඉඩකඩක් තියෙන සීමිත ඉඩකඩක් තියෙන. ඉතින් ඒ නිසා අපිට සිරස් වගා ක්‍රම සහ තිරස් වගා ක්‍රම විවිධ ක්‍රම භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි
අපට මේ බඳුන්ගත වගාවට අපිට යොමු වෙන්න පුළුවන් බොහොම සරලව. විශේෂයෙන්ම අපිට ගෙදරට අවශ්‍ය කරන මිරිස් ගහක්, වම්බුටු ගහක්, එතන ගියන් පස්සේ ගෝව ගහක් අවශ්‍ය කරන අනිකුත් එළවලු භෝගයක් බොහොම සරලව කෙටි වියදමකින් අපිට වගා කරගන්න පුළුවන් විශේෂයෙන්ම බඳුන් වල. ඉතින් මේ සඳහා ප්‍රධාන පියවර තමයි මේ බඳුනක් සකස් කිරීමේදී බඳුන් මිශ්‍රණය කොහොමද අපි සකස් කරන්නේ කියලා. ඒක තමයි අපේ මේ ප්‍රධානම පියවර වෙන්නේ. කොහොමද අපි හිතමු මුලින්ම ගෝව වගාවක් කියලා. දැන් ගෝව පැලයක් සිටවන්න අපි දන්නවා ගෝව කියන්නේ සාමාන්‍යයෙන් ශීත කලාපයේ වෙන එකක් වුණාට මේ බොහොම පහතරට කලාපේ සාර්ථක වගා කරන්න පුළුවන්. ඒ හා සමානව අපට අස්වැන්නක් ලබා ගන්න පුළුවන් පෝෂණ ගුණ ඉහළ කොළ එළුවක් විදිහට ගන්න පුළුවන් ආහාරයක්. දැන් විවිධ පළාත්වල වැවෙන හිත් සමහර පළාත්වල වවන්න බැරිය කියන භෝග මම දැක්කා මේ අමරසිංහ මහත්තයා වවලා තිනවා මේ භූමිය තුල. ඉතින් අපිට වෙලාවකට පුදුමත් හිතෙනවා මේ විශේෂයෙන් සීත පරිසරයක් තියෙන නුවර ඒ ප්‍රදේශවල වැවෙන ආහාර භෝගات මෙතන වවලා තිනවා. ඉතින් ඒ නිසා අපිට හොඳයි මම හිතන්නේ අපි පියවරෙන් පියවර යම් එක් වෙනම කියන්න උනා නම් එහෙනම් අපි එහෙම කියමු. ඔබ අපිත් එක්ක ඉන්න අපි ඔබට කියලා දෙන්නම් කොහොමද සාර්ථක අස්වැන්නක් ගන්න භෝග වගාවක් විතරක් නෙමෙයි සාර්ථක අස්වැන්නක් ගන්න කොහොමද කියලා ඔබට අපි කියන්නට සූදානම් ඉන්නේ. එහෙනම් අපි රැඳී සිටින්න ඊළඟ පියවරේදී අපි සූදානම් ඔබට ඒ පිළිබඳව කියන්නට. අයි මේ සූදානම් වෙන්නේ බඳුනක ගෝවා වගා කරන්නේ කොහොමද කියලා ඔබත් එක්ක කතා කරන්න. ඔව් අපිට කියන්න කොහොමද අපි ගෝවා වගාව බඳුනක කරන්නේ? දැන් මෙහෙමයි. ගෝව ශාකය කියලා කියන්නේ බ්‍රැසිකේසියේ කැපිටාටා කියන උද්භිද විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන බ්‍රැසිකේසියේ කුලයට අයත් ශාකයක්. මේක ඉතාමත් විශ්මිත ශාකයක්. මේ ගෝව ශාකය ගත්තන් පස්සේ මේක පැය 7කට වතාවක් එක කොළයක් වර්ධනය වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා තමයි මේ ඉක්මන් වර්ධන විලාසය අනුව මේ කොළ එකතු වෙලා අපිට ගෙඩියක් වශයෙන් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ගෝව ශාකය සිටුවීමේදී අපි බලමු පියවරෙන් පියවර කොහොමද ගෝව පැලයක් අපි සකස් කරගන්නේ කියලා. ඒ සඳහා අපට අවශ්‍ය කරනවා මේ තියෙනවා මේකේ කොහුබත් තියෙනවා. ඒ වගේම තියෙනවා අපිට මේ කාබනික පොහොර මිශ්‍රණයක් තියෙනවා. ඒ වගේම තියෙනවා මේ 10 අඟුරු. මේ තුනට අපි මතු පිට පස් තුනක් මිශ්‍ර කරලා අපට පුළුවන් අපට අවශ්‍ය කරන මේ බඳුන්ගත මිශ්‍රණය පහසුවෙන් සාදා ගන්න. ඔව් දැන් මෙතන කොහුබත් තියෙනවා. මොකටද මේ කොහුබත් භාවිතා කරන්නේ? ඔව් සාමාන්‍යයෙන් මේ ගෝව ශාකය කියලා කියන්නේ බොහොම සියුම් මුල් තට්ටුවක් තියෙන ශාකයක්. මේක අපි ගත්තන් පස්සේ දෘඩ මුලක් නෙමෙයි තියෙන්නේ මේ පස් අතරේ බොහොම ඉක්මනින් ගිහිල්ලා මෙයාට මේ පොහොර ටික ඉක්මනින් උරා ගන්න හැකියාව තියෙන. ඒ සඳහා තමයි කොහුබත් වලින් අපිට කෙරෙන කාර්යයක් තමයි මේ ජලය රඳවා තබා ගන්නවා. ඒ වගේම 10 අඟුරු වලින් පස්සේ ස්වාරක්ෂක ගුණය අපිට ආරක්ෂා කරලා දෙනවා. ඒ වගේම තමයි කාබනික පොහොර වලින් අවශ්‍ය කරන අපිට මූලික පොහොර ටික ලැබෙනවා. ඒ වගේම තමයි මතු පිටපස් අපි ගන්නෙ. මතු පිටපස් වල තියෙන හියුමස් ප්‍රමාණය ඒ වගේම කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය වැඩි. ඒ සඳහා අපි මතු පිටපස් 3කට කොහුබත් එකක් 10 අඟුරු එකක් සහ කාබනික පොහොර එකක් වශයෙන් තමයි මේ බඳුන්ගත මිශ්‍රණයට අපි යොදා ගන්නේ. මෙම ද්‍රව්‍ය හොඳින් මිශ්‍ර කර ගැනීම මෙහිදී ඉතා වැදගත් වෙනවා. අපිට මොනවද බඳුන් හැටියට භාවිත කරන්න පුළුවන්? අපිට බඳුන් ලෙස භාවිත කරන්න පුළුවන් පොලිසියක් බයක් මේකෙදි තියෙනවා මේ අඟල් 16යි 16 හෝ 18යි 18 මේ මගේ අතේ තියෙන එක අඟල් 18යි 18 විස්කම්බේ 18ක් තියෙන උස 18ක් තියෙන බෑග් එකක් තමයි තියෙන්නේ. මේකට තමයි අපි සදාගත් මිශ්‍රණය දැන් මේ පුරවන්න යන්නේ.
ඔව් අපි දැන් මේ අපේ මේ පහතරට දෙත් කලාපයේදී මේ ගෝව වගා කිරීමේදී අපි පැල තෝරාගෙනදී තාමත්ම සැලකිලිමත් වෙන්න ඕන. ගෝව ප්‍රභේද කිහිපයක් අපට හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි KY cross කියන ප්‍රභේදයේ තියෙනවා, best කියන ප්‍රභේදයේ තියෙනවා, green cornet කියන වර්ගයේ තියෙනවා. ඉතින් මේ හැම එකකින් වඩාත් සුදුසු වෙන්නේ මේ විශේෂයෙන්ම මේ KY cross සහ මේ best කියන වර්ගයේ තාමත්ම සාර්ථක ඵලදායක ලබා ගන්න පුළුවන් අපට වගා කිරීමෙන්. මේ සඳහා මෙහිදී අපි මේ හොඳින් වර්ධනය වුණු පැලයක් තමයි මෙන්න මේ ආකාරයට මේ අරගෙන බඳුන්ගත කරන්නේ. මෙහෙම බඳුන්ගත කරන්නේ අපි. ඒතර මුල් අවස්ථාවේ බඳුනක තියෙන්න ඕන සති 3ක් විතර ওই මට්ටමට එනකොට නේ. දැන් මේක සාමාන්‍යයෙන් මේ මේකට මේ පැලයක් සාමාන්‍ය කීයට විතර ගන්න පුළුවන්ද? මේ පැලයක් රුපියල් 30ක් හෝ 40ක් වගේ මුදලකට අපිට ලබා ගන්න පුළුවන්. ලබා ගන්න පුළුවන් නේ. මේකට 40කට ගන්න පුළුවන්. ඊටෙන් පස්සේ අපිට පුළුවන් අවශ්‍ය කරන ජලය සම්පාදනය කරලා හොඳට ආලෝකය ලැබෙන තැනදී අපි මේක තියන්නේ. ඔව්. හරි. අපි බලමු ඊළඟට ටිකක් වැඩුණු ශාකයක් පිළිබඳව. මෙවැනි සාර්ථක ගෝවා වගාවක් තුළින් අපට දින 90ක් පමණ ගතවන විට ආශ්‍රයන ලබා ගන්නට පුළුවන්. ඔව් දාබර හිතවතුනි මම හිතනවා ඔබට කොහොමද ගෝවා වගාව කරගන්නේ කියලා ඔබට අවබෝධයක් ලැබෙන්නේ නැත කියලා. ඉතින් අපි සූදානම් ඔබට ඊටම ඉක්මනින් නැවතත් තවත් එවැනිම වගාවක් පිළිබඳව පියවරෙන් පියවර ඔබට කියා දෙන්නට අපි සූදානම්. එහෙනම් අපි නැවත හමු වෙමු. ඒ වගේම අපගේ channel එක subscribe කරන්නටත් අමතක කරන්නට එපා. ඔබට ජය.